සුළු දෙයක් තියෙන්නේ මේ මල්ටිපල් ඔඩියෝස් තියෙද්දි ඒ මේන් ඔඩියෝ එක සින්ක් කරගන්න විදිය. ඔයාලා ඉස්සරහම කරන් තියෙන්නේ ඔක්කොම සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරලා සින්ක්‍රොනයිස් ඔබන්න යන්න. ඇත්තට මෙහෙම තිබ්බා සින්ක්‍රොනයිස් ඔබන්න එන්නේ නෑ. ඒක තමයි කේස් එක මම උගන්වන්නේ. කොහොම හරි අපි කරන්න ඕනේ මේක දැන් එකම මේ ලේයර් එකෙන් තියෙන්නේ. අපි ලේයර්ස් ටික තමයි වෙනස් කරගන්න ඕනේ. ඉස්සරහම අපි මේ ටික ඔක්කොම ඉන්ඩිවිජුවල් ලේයර්ස් වල ගන්න. මෙහෙම කරා, මෙන්න මේක ගත්තා, මෙන්න මෙහෙම කරා. පොඩ්ඩක් ටිල්ඩි කී එක එබුවා එස්කේප් එකට යටින් තියෙන එක. ඒතර වෙනවා ෆුල් විව් එක. ඊට පස්සේ ආයෙ ටිල්ඩි කී එක ඔබනවා මේ වින්ඩෝ එකේ ඉඳලා ඒතර ලොකු වෙනවා. ඒක නිකන් ටිප් එකක්, මේ ඕනම වින්ඩෝ එකේ ඉඳන් ටිල්ඩි කී එබුවම ලොකු වෙනවා ඒවා. ඊට පස්සේ කරන් තියෙන්නේ කමාන්ඩ් A නැත්තම් කන්ට්‍රෝල් A ඔබලා ඔක්කොම සිලෙක්ට් කරා, රයිට් ක්ලික් එබුවා. දැන් පේනවා සින්ක්‍රොනයිස් ඇවිල්ලා තියෙනවා. සින්ක්‍රොනයිස් ඔබන් තියෙන්නේ. ඊට පස්සේ එතන ඕකේ දෙන්න, එතන අවුලක් නෑ. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේ ටික ගානට ගිහිල්ලා ඒ තැන් තැන් වලට සින්ක්‍රොනයිස් වෙලා තියෙනවා. Error. To anyone who wants at when they lose an election in that ඊට පස්සේ ඔයාලා කරන් තියෙන්නේ මේක සිලෙක්ට් කරලා මේක ඇල්ල ඕන alt ඔබන් ඩිලීට් ඔබනවා නැත්තම් ඔප්ෂන්. ඒතර ඒ කෑල්ල ගැලවිලා ගිහිල්ලා මෙහෙට තල්ලු වෙලත් වෙනවා. දැන් මේකේ තියෙන මේ අපි අනිත් ඔඩියෝ ටික ඕනේ නෑනේ. ඒ ටික සිලෙක්ට් කරා ඔප්ෂන් හරි ඕල්ට් හරි ඔබාගෙන ඒතර මේ ටික විතරක් සිලෙක්ට් කරනවා. මෙහෙම නැතුව ඔප්ෂන් එබුවම මේක ඉන්ඩිවිජුවලි සිලෙක්ට් කරන්න පුළුවන්. මේක සිලෙක්ට් කරා ඩිලීට් එබුවා. ඩිලීට් එබුවම ඊට පස්සේ මේක කපා ගත්තා. වෙන්න දෙයක් කෑ එතන ඔහොම ඔරිජිනල් ඔඩියෝත් එක්ක සින්ක් කරලා. ඔහොම තමයි ඕනම වීඩියෝ එක කේස් එකක් ඇවිල්ලා මල්ටිපල් ඔඩියෝස් සින්ක් කරගන්න ඕන නම් කරගන්නේ. ඔයා මොකක් හරි දෙයක් ඉක්මනින් ඉගෙන ගත්තා නම් අපේ සබ්ස්ක්‍රයිබ් එක දාලා සපෝට් එකක් දෙන්න. ජය වේවා.